අද වීඩියෝකින් මම කතා කරන්නේ ඔයාලට මතක ඇති මම Photoshop සම්බන්ධ කතා කරපු last episode එකේදී කතා කරා කොහොමද මෙන්න මේ විදිහේ surface එකකට අපිට අවශ්‍ය text එකක් අපිට අවශ්‍ය artwork එකක් replace කරගන්න කියලා. එතනදී මම කතා කරේ Photoshop වල තියෙන vanishing point කියන field එක ගැන. ඉතින් එතනදී මම කතා කරේ කොහොමද අපේ image එකක එක surface එකක් replace කරගන්න කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් එතනින් එහාට ගිහිල්ලා මම හිතුවා vanishing point ගැන තව ටිකක් කතා කරොත් හොඳයි කියලා. ඉතින් දිගටම එකතු වෙලා ඉන්න. අද tutorial එකකින් කතා කරනවා කොහොමද මෙන්න මේ විදිහේ replacement අපි vanishing point කියන field එක use කරලා කරන්න කියලා. හැමදේම ඔයගේ මතක් කරනවා අපි subscribe කරන්න නැත්නම් මේ දැන්ම subscribe කරලා එකතු වෙන්න notification bell icon එක press කරොත් ඔයාලට හැකියාව තියෙනවා අපි කරන tutorials ගැන ඉක්මනින්ම notification එකක් මාර්ගෙන් දැනුවත් වෙන්න. ඉතින් මම මේ විදිහට example photo එකක් open කරගෙන තියෙනවා. ඒ වගේම තමයි මම මේ use කරන photos ඔයාලට description area එකේ දාන්නම් download කරගන්න. එතකොට මම මේ කරන දේම ඔයාලට demonstrate කරලා බලන්න chance එක හම්බ වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මේ image එකේ මෙන්න මේ ඉදිරි පස නිකන් අපි හිතුව මේක මුර කොටියක් කියලා නැත්නම් security room එකක් කියලා අපිට ඕන මෙන්න මේ section එකේ text එකක් place කරගන්න. ඒ වගේම මෙන්න මේ section එකේ text එකක් place කරගන්න. මම මුලින්ම කරන්නේ Photoshop වල menu bar එකේ තියෙන filters වලට යනවා. filters වලට ගියාම මෙතන vanishing point කියන එක බලා ගන්න පුළුවන්. හැබැයි ඔයාලට පේනවා ඇති මෙතන vanishing point එක hide වෙලා තියෙන්නේ. ඒකට reason එක තමයි අපි මුලින්ම අපේ image එක select කරගන්න ඕනේ. ඔයාලට පේනවා ඇති image එක lock වෙලා තියෙන්නේ. මම double click කරලා මුලින්ම image එක normal lay එකක් විදිහට convert කරගන්නවා. ඒන window එක okay කරලා ඊට පස්සේ මම කරන්නේ filters වලට යනවා. filters වල ඔයාලට පේනවා ඇති දැන් vanishing point කියන එක active වෙලා තියෙන්නේ. මම මේක select කරනවා. select කරාට පස්සේ ඔයාට අලුතෙන් window එකක් open වෙනවා. ඉතින් last episode එක බැලුවා නම් ඔයාට මේක අලුත් දෙයක් නෙවෙයි. කොහොමුණත් පළවෙනි වතාවට බලන කෙනෙක්ට මේ window එක ගැන චුට්ටක් explain කරන්නම්. මේක තමයි vanishing point කියන field එක control කරන්න හම්බෙන panel එක. ඔයාට මෙතන වම් අත පැත්තෙන් මුලින්ම move tool එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපේ vanishing point කියන field එකේ අපිට surface select කරන්න පුළුවන්. මේ surface select කරන tool එක මේ second tool එක විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම මුලින්ම කරන්නේ second tool එක select කරලා මට අවශ්‍යයි මේ surface එක select කරගන්න. මම මුලින්ම මෙන්න මේ විදිහට image එක zoom කරගන්නවා control එකයි plus එකයි select කරලා ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ point එකෙන් එක point එකක් තියාගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති එතන point එකක් add වුණා. ඊට පස්සේ මම යනවා මෙන්න මේ edge එකට. එතනින් point එකක් තියාගෙන මම නැවතත් පහත edge එකට එනවා. මම මුලින්ම select කරන්නේ මේකේ front surface එක. ඊට පස්සේ මගේ last point එක මම මෙන්න මේ මෙන්න මේ line එක කෙලින් ඇවිල්ලා මෙන්න මෙතනින් තියාගන්නවා. right. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ surface එක මේ විදිහට අපිට හදාගන්න පුළුවන්කම ලැබුණා. ඒ වගේම තමයි ඔයාලට මෙන්න මේ points වලට ඇවිල්ලා ඔයාලට පුළුවන් මේ surface එක තව ටිකක් අවශ්‍ය නම් extend කරගන්න. අපි හිතුව මෙන්න මේ හරියට text එකක් ඕන කියලා. එහෙම වුණොත් අනිවාර්යෙන්ම මෙන්න මේක මේ විදිහට පහතට extend කරගන්න. එතකොට ඔයාලට මෙන්න මේ හරියටත් කිසිම ප්‍රශ්නයක් නැතුව ඕනම දෙයක් add කිරීමේ හැකියාව තියෙනවා. හරි. ඊට පස්සේ මම කරන්නේ අපි හිතමු මේක මට අවශ්‍ය නැහැ. පහතටම එනකන්. ඒක නිසා මම කරන්නේ මේ විදිහට තියාගන්නවා. හරි. ඊට පස්සේ මට අවශ්‍යයි මෙන්න මේ පැත්තේ surface එක select කරගන්න. ඒකට මම කරන්නේ control key එක press කරගෙන keyboard එකේ මගේ මේ surface එක select වෙච්ච section එකේ මෙන්න මේ point එකට එනවා. ඊට පස්සේ ඒ point එක select කරලා මේ විදිහට drag කරනවා. right. මම control එක press කරලා ඒ point එක drag කරන්න reason එක තමයි අපි normally point එකක් drag කරොත් අපි දැනට select කරගත්ත surface එක extend වීමක් වෙන්නේ නැත්නම් transform වීමක් වෙන්නේ. මෙතනදී අපි control එක press කරගෙන මේ point එක drag කරාම අලුත් surface එකක් තමයි එතනදී create වෙන්නේ. right. මම මේ විදිහට extend කරගන්නවා. හරි. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ points වලට යනවා. points වලට ගිහිල්ලා මේ surface එක adjust කරගන්නවා. මට අවශ්‍ය විදිහට මම මෙන්න මේ building එකේ මේ point එකට ගේනවා. ඊට පස්සේ මම කරන්නේ මේ උඩ point එක drag කරගෙන ඇවිල්ලා මෙන්න මෙතනට position කරගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති අපේ side surface එකත් select වුණා. දැන් අපි හිතුව මෙන්න මේ පහත section එකෙත් අපිට මොනවා හරි add කරගන්න ඕනේ කියලා. එහෙම වුණොත් අපිට සිද්ධ වෙනවා මේ පහත section එකත් select කරගන්න. ඒකට ඔයාට මතක ඇති මම කලින් කරා මෙන්න මේ surface එක select කරලා මෙන්න මෙතන point එකක් පෙන්නනවා. ඒ point එක මේ විදිහට drag කරගෙන පහතට එන්න. එතකොට ඔයාට පේනවා ඇති
පහත section එකත් select වුණා. හරි mainly මගේ මේ building එකේ මම surface දෙකක් මේ විදිහට select කරගෙන තියෙන්නේ. ඊට පස්සේ මම මේ window එක okay කරනවා. ඒ වගේම තමයි මම නැවතත් lay panel එක පැත්තට එනවා. lay panel එකේ ඔයාලට පේනවා ඇති මම already text දෙකක් මෙතන type කරගෙන තියෙන්නේ. මෙතන guard room කියන text එක මම මේ front section එකට add කරනවා. ඒ වගේම තමයි මෙතන B50 කියන එක මෙන්න මේ section එකට add කරන්න තමයි මම මේ විදිහට තෝරගෙන තියෙන්නේ. හරි මම මුලින්ම කරන්නේ මේ text දෙක smart object එකක් කරගන්නවා. මොකද අපිට මේ text එක එතනට ගෙනියන්න පුළුවන් එහෙම වුණොත් විතරයි. මම මේ text දෙකම right click කරනවා. right click කරාට පස්සේ ඔයාලට මෙතන convert to smart object කියන option එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අනිත් text එකත් right click කරා convert to smart object. මම මේ layers ටික ඔයාලට පැහැදිලිව පේන්න ඕන නිසා ටිකක් layers ටික ලොකු කරගත්තා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපි smart object කරපු layers දෙක ළඟ මෙන්න මේ විදිහට corner එකේ icons දෙකක් පේනවා. මේ smart object icon එක තමයි මේ විදිහට appear වෙන්නේ. මම මේ icon එකක් උඩ double click කරනවා. double click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට වෙනම ඒ text layer එක open වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ control A press කරනවා. control A press කරාට පස්සේ අපේ text එක සම්පූර්ණයෙන්ම select වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම control C press කරනවා. ඊට පස්සේ මම නැවතත් යනවා මගේ original image එකට. ගිහිල්ලා මම මේ text දෙක hide කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මේ image එක select කරනවා. image එක select කරලා මේ පාර vanishing point යන්නේ නැහැ. මම අලුත් layer එකක් create කරගන්නවා. ඒ විදිහට අලුත් layer එකක් create කරගත්තොත් විතරයි අපි add කරන text එකේ color එක මාරු කරන්න සහ ඒකට effect එකක් දෙන්න ඒ වගේ දේවල් කරන්න පුළුවන්. අපි කෙලින්ම මේ image එකට අපි මේ text එක paste කරගත්තොත් අපිට කිසිදු වෙනස්කමක් කරන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා මම කරන්නේ layer panel එකේ පහතට යනවා. මෙතන ඔයාලට new layer icon එක බලා ගන්න පුළුවන්. මම ඒක select කරනවා. new layer icon එකක් create කරගන්න පුළුවන්. control alt shift n කියන shortcut එක use කරලත් ගොඩක් ලේසියෙන්. හරි ඊට පස්සේ මම කරන්නේ new layer එක select කරගෙන ඉන්නේ. දැන් මම යනවා නැවතත් filters වලට vanishing point. ඊට පස්සේ මම කරන්නේ control V press කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපි අර copy කරගත්ත text එක මෙතනට එනවා. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ section එකට ඇවිල්ලා text එක ඇතුළට drag කරනවා. ඒ වගේම තමයි මේ text එක ඔයාලට drag කරගෙන ඇවිල්ලා මෙන්න මේ section එකට ගේන්නත් පුළුවන්. හැබැයි පහතට ගේන්න බෑ. මොකද අපි මේ පහත section එක select කරගෙන නැති හින්දා. ඉතින් ඔයාලට පේනවා ඇති අපේ text එක ගානට convert වෙනවා අපේ ඒ surface එකේ තියෙන විදිහ අනුව. මම මෙතනට ගෙනල්ලා මට අවශ්‍යයි මේ B50 කියන එක ටිකක් resize කරගන්න. ඒකට මම කරන්නේ control T press කරනවා. ඔයාලට rotate කරගන්න ඕන නම් control T press කරාට පස්සේ මෙන්න මේ විදිහට පිටට එන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහේ curve arrows බලා ගන්න පුළුවන්. මේ විදිහට ඔයාලට rotate කරගන්න පුළුවන් කැමති විදිහකට. නැවතත් undo කරගන්න control Z press කරලා. ඒ වගේම තමයි ඔයා මෙන්න මේ point එකක් select කරාට පස්සේ ඔයාලට මේක resize කරගැනීමේ හැකියාව තියෙනවා. shift එක press කරගෙන resize කරොත් text එකේ original shape එක maintain කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට කැමති විදිහකට හදා ගන්න ඕන නම් shift එක නැතුව මේ විදිහට resize කරගන්න පුළුවන්. මම මෙන්න මේ ගානට resize කරගෙන මෙන්න මෙතනට place කරගන්නවා. හරි ඊට පස්සේ enter key එක press කළා මම vanishing point එක සම්පූර්ණයෙන්ම okay කරගන්නවා. ඊට පස්සේ මට අවශ්‍යයි දෙවෙනි text එක. ඒ කියන්නේ මගේ මෙන්න මෙතන තියෙන guard room කියන text එක. ඊට පස්සේ මම නැවතත් layer panel එකට ගිහිල්ලා මෙන්න මේ smart object icon එක double click කරනවා. කරාට පස්සේ ඔයාලට පේනවා ඇති අලුත් layer එකකින් අපේ text එක open වෙනවා. ඊට පස්සේ control A press කරා control C press කරා නැවතත් මගේ original image එකට ගියා. අපි ඊට පස්සේ කරන්නේ මම මේ guard room කියන original text එක off කරගන්නවා. ඊට පස්සේ මට අවශ්‍යයි new layer එකක් create කරගන්න. ඒකට මම layer panel එකේ පහතටම ගිහිල්ලා new layer icon එක press කරනවා. හරි. ඊට පස්සේ new layer icon එක අපි මේ විදිහට පහතට ගේමු. මොකද මේ උඩ තියෙන text දෙක. හරි new layer icon එක මම press කරලා ඊට පස්සේ මම යනවා filters වලට vanishing point. ඊට පස්සේ මම control V press කරනවා. මේ තියෙන අපේ text එක. ඒක මම drag කරනවා මෙන්න මේ area එකට. ඔයාලට පේනවා ඇති ඒකත් අපිට කැමති විදිහකට move කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ මම control එකයි plus එකයි select කරලා මගේ මේ image එක ටිකක් zoom කරගත්තා. ඒ වගේම තමයි space bar එක press කරලා ඔයාලට මේ image එක හෙට මෙහෙට move කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේක transform කරගන්න ඕන. ඒකට මම කරන්නේ control T press කරනවා. control T press කළා මේ විදිහට rotate කරන්න පුළුවන්. නැත්නම් අපි point එකට හරියටම ගියොත් මේ විදිහට transform කරගැනීමේ හැකියාව තියෙනවා. හරි ඊට පස්සේ මම මේ window එක සම්පූර්ණයෙන්ම okay කරගන්නවා enter key එක press කරලා. ඊට පස්සේ ඔයාලට layer panel එකේ මෙන්න මේ විදිහට අපි create කරගත්ත layers දෙක බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති ඒ layer එක
අපිට ඕන විදිහට move කරන්න පුළුවන්. ඒ වගේ මේ layer එක double click කරලා blend in option ගිහිල්ලා ඒ layer එකට stroke එකක්, drop shadow එකක්, ඒ වගේම color overlay කියන section එකෙන් color overlay එකක් වගේ අපිට දීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි අනිත් layer එකත් අපිට separately බලා ගන්න පුළුවන්. මම කරන්නේ මේ layers දෙකම select කරනවා. පළවෙනි layer එක select කරනවා. ඊට පස්සේ shift එකත් එක්ක දෙවෙනි layer එක select කරලා control G press කරනවා. මට අවශ්‍ය මේ text දෙක මෙන්න මේ text එකට ටිකක් match කරගන්න. ඒ කියන්නේ අපි මෙතන කෘතිමව තියපු එකක් කියලා පේනවා. ඒක ටිකක් වෙනස් කරගන්න ඕන. ඒකට මම කරන්නේ මේ group එකේ ඉස්සරහන් තියෙන empty space එක double click කරලා blend in option යනවා. නැත්නම් layer style window එක ගන්නවා. ඊට පස්සේ මෙතන blend in options මම select කරලා තියෙන්නේ. ඒක select කරගෙන මම දකුණු අත පැත්තට එනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතනදී shadow points ඒ වගේම highlight points control කරන්න. මම කරන්නේ alt එක press කරගෙන මෙන්න මේ arrow එක select කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති එක arrow එක separate වෙනවා. ඊට පස්සේ මම කරන්නේ මේ දෙවෙනි arrow එක දකුණු අත පැත්තට slide කරනවා. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති shadow area එකේ තියෙන අපේ text එක ලස්සනට blend වෙනවා. මේ විදිහට තියාගෙන window එක okay කරනවා. හරි. දැන් ඔයාලට පේනවා ඇති මේ ටෙක්ස්ට් එක සම්පූර්ණයෙන්ම ඔරිජිනලි මෙතනට ප්ලේස් කරපු එකක් විදිහට අපිට බලා ගන්න පුළුවන්. කිසිසේත්ම කාටවත් කියන්න බෑ මේක අපි පස්සේ Photoshop වලින් තියපු එකක් කියලා. හරි, මේ ගැන තව ටිකක් ඔයාලට පැහැදිලි වෙන්න මම තව එක්සැම්පල් එකක් ඔයාලට කියලා දෙන්නම්. මම මෙන්න මේ ඉමේජ් එක ඕපන් කරගන්නවා. මේ ඉමේජ් එක සම්බන්ධ ටියුටෝරියල්ස් ඔයා මේ වෙද්දි දැකලා ඇති. ඉතින් ඒක නිසා මම හිතුවා ඒ ඉමේජ් එකම තෝරගන්න ඕනි කියලා. මොකද ඔයාලට ගොඩක් පැහැදිලි වෙයි කියලා හිතුවා. මම මේ විදිහට already text එකක් type කරගෙන දෙනවා Photoshop සිංහල කියලා. මට අවශ්‍යයි මේ girlට පිටිපස්සෙන් මේ text එක එන විදිහට add කරගන්න. හැබැයි ඔයාලට පේනවා ඇති මේ බිත්ති දෙක පිහිටලා තියෙන විදිය. ඉතින් මට ඕන මේ බිත්ති දෙකේ shape එකටම මගේ text එකත් add කරගන්න. ඉතින් මම මේක කියද්දි ඔයාලට පැහැදිලි වෙන එකක් නෑ. අපි බලමු මේක වැඩේ කරලම. හරි, මම මුලින්ම කරන්නේ මේ text layer එක නැවතත් show කරගෙන eyeball mark එක select කරලා text layer එක right click කරනවා. ඊට පස්සේ convert to smart object කරනවා. ඊට පස්සේ මම මේ text එක double click කරනවා. double click කරලා මම කරන්නේ control A press කරනවා. ඊට පස්සේ text එක highlight වෙනවා. ඊට පස්සේ control C press කරනවා. නැවතත් මම control W press කරලා මේ window එක close කරගන්නවා. ඊට පස්සේ මම මේ text එකත් close කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මගේ image එක select කරනවා. image එක select කරලා මම යනවා filters වලට vanishing point. ඊට පස්සේ මට අවශ්‍යයි මේ බිත්ති දෙක තියෙන angle එක track කරගන්න. ඒකට මම නැවතත් මගේ second tool එක අරන් තියෙන මේ panel එකේ. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ විදිහට එක point එකක් තියෙනවා. ඊට පස්සේ අපි center point එක හදාගමු. ඊට පස්සේ මම උඩටම යනවා. උඩටම ගිහිල්ලා මෙන්න මේ විදිහට තව point එකක් තියාගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේ බිත්තියේ dots තියෙනවා. ඒ dots මම ආධාර කරගෙන බිත්තියේ angle එක මේ විදිහට හදා ගන්නවා. මේ විදිහට මේ selection එක රතු පාට වුණොත් මේකෙන් කියවෙන්නේ මේ surface එක හරියට detect කරගෙන නැහැ කියන එක. එහෙම වුණොත් මේ point එකක් select කරලා ටිකක් move කරන්න හරියට එන විදිහට. එතකොට ඒ ප්‍රශ්නේ ඔයාලට निराකරණය කරගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ control එක press කරගෙන මේ මැද point එකට ඇවිල්ලා මෙන්න මේ විදිහට drag කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති අපිට අලුත් surface එකක් මෙතන ආයෙත් අලුතෙන් add වෙනවා. ඊට පස්සේ මම කරන්නේ මේ පහත section එකට ඇවිල්ලා මේ point එක drag කරලා මගේ surface එකේ angle එක එන විදිහට හදා ගන්නවා. ඔයාලට පේනවා ඇති ඒක නැවතත් රතු පාට වුණා. මම නැවතත් මෙන්න මේ උඩ point එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට හදා ගන්නවා. ඔයාලට පේනවා ඇති. හරි, මේ විදිහට surface දෙක select කරගත්තා. ඊට පස්සේ මම මේ window එක okay කරනවා. ඒ window එක okay කරාට පස්සේ මම කරන්නේ layer panel එකේ පහතටම ඇවිල්ලා new layer icon එක press කරනවා. ඊට පස්සේ අපිට අලුත් layer එකක් එනවා. ඊට පස්සේ මම නැවතත් මම create කරපු layer එක select කරලා මම යනවා filter වලට. ඊට පස්සේ vanishing point වලට යනවා. ඔයාලට පේනවා ඇති මේ තියෙන අපි කලින් create කරගත්ත surface එක. ඊට පස්සේ මම කරන්නේ control V press කරනවා. ඔයාලට මතක ඇති අපි කලින් text එක copy කරගත්තා. ඊට පස්සේ මම මේ text එක drag කරගෙන ඇවිල්ලා මගේ මේ surface එක ඇතුළට දානවා. ඊට පස්සේ මම control T press කරනවා. control T press කරාට පස්සේ ඔයාලට මේ විදිහට transform කරගන්න පුළුවන් ඔයාලට අවශ්‍ය පරිදි. ඊට පස්සේ මම ඒක මේ විදිහට place කරගන්නවා මට ඕන විදිහට මෙන්න මේ ගානට වගේ. හරි, ඊට පස්සේ මේ window එක okay කරනවා. okay කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ තියෙන අපි create කරගත්ත new layer එක. ඒකට තමයි අපේ text එක සම්පූර්ණයෙන්ම add වෙලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ අපිට අවශ්‍යයි මේක ටිකක් realistic කරගන්න. ඒකට මම නැවතත් කරන්නේ මම යනවා මේ layer එකේ layer style වලට. ඒකට මම කරන්නේ layer එක ඉස්සරහා empty space එකට ගිහිල්ලා double click කරනවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට layer style එනවා. layer style එකේ අනිවාර්යයෙන්ම blend in option කියන එක select කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට sliders දෙකක් එනවා. මේ slide එකේ වම් අත පැත්තේ තියෙන shadow area එක ඒකට ඇවිල්ලා මම alt එක press කරලා
කරලා ඒ arrows දෙක separate කරගන්නවා. ඒ වගේම තමයි ඒකේ දකුණු අත පැත්තේ තියෙන highlights නැත්නම් bright area එක ඒකත් මම alt එක press කරගෙන arrow එක select කරලා ඒකත් break කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මේ dark පැත්තට ඇවිල්ලා මෙන්න මේ විදිහට හදා ගන්නවාට පේනවා ඇති. එතකොට අපේ text එක wall එකත් එක්ක blend වෙනවා මෙන්න මේ විදිහට. ඔයාලට පුළුවන් මේක fine tune කරලා කැමති විදිහකට හදා ගන්න. හරි මේ විදිහට හදාගෙන මේ window එක okay කරා. ඊට පස්සේ අපිට අවශ්‍යයි මෙන්න මේ section එක erase කරගන්න. ඒකට මම use කරන්නේ mask කියන technique එක. මම මේ text layer එක select කරලා layer panel එකේ පහතට එනවා. මෙතන ඔයාලට mask icon එක බලා ගන්න පුළුවන්. මම මේ icon එක එකපාරක් select කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේ විදිහට mask එකක් add වුණා. ඊට පස්සේ මම කරන්නේ brush tool එක ගන්නවා. brush tool එකේ shortcut එක B නැත්නම් ඔයාලට toolbar එකේ මෙන්න මේ section එකේ brush tool එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ මේ විදිහට brush කරනවා. brush කරද්දී ඔයාලට පේනවා ඇති කිසිම වෙනසක් වෙන්නේ නැහැ. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ section එකට එනවා foreground background කියන section එකට. ඒකට ඇවිල්ලා මෙන්න මේ උඩ icon එක press කරලා ඒක මුලින්ම reset කරගන්නවා. වෙන colors නම් තියෙන්නේ. ඊට පස්සේ මම keyboard එකේ X key එකෙන් අපිට පුළුවන් මේකේ foreground background colors මාරු කරගන්න. ඒ විදිහට මාරු කරලා X key එකෙන් මම මේ විදිහට brush කරනවා. ඔයාලට පේනවා ඇති එතකොට අපේ text එක නොපෙනී යනවා. මතක ඇතුව layer panel එකේ මේ mask එක select කරන්න. එතකොට තමයි මේ text එක නොපෙනී යන්නේ. ඒ වගේම තමයි අපේ image එක උඩට ඇවිල්ලා right click කරාට පස්සේ ඔයාලට මේ විදිහට brush තෝරා ගන්න පුළුවන්. hard brush එකක්ද soft brush එකක්ද කියන එක ඔයාලට decide කරන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට erase කරන්න. බැරි වෙලාවත් පිට erase වුණොත් නැවතත් X key එක press කරලා ඒ ටික ඔයාලට මතු කර ගන්න පුළුවන්. නැවතත් X key එක press කරලා ඔයාලට අනවශ්‍ය part එක මේ විදිහට erase කර ගන්න පුළුවන්. දැන් මට පේන ඇති අපිට ගොඩක් රියලිස්ටික් මේ වෝල් එකේ තියෙන ටෙක්ස්ට් එකක් විදිහටම මේ ඉමේජ් එකේ මේ ටෙක්ස්ට් එක හදාගන්න පුළුවන් වුණා. ඉතින් මම විශ්වාස කරනවා vanishing point කියන ටෙක්නික් එක නැත්නම් ෆිල්ටර් එක ගැන ඔයාලට හොඳ අවබෝධයක් එන්න ඇති. මේකදී අපිට තවත් ගොඩක් ක්‍රියේෂන්ස් කරන්න පුළුවන්. ඉතින් මම මෙතනදී දුන්නේ ඔයාලට බේසික් අයිඩියා එක මේ ටූල් එකෙන් මොකක්ද වෙන්නේ කියලා. අනිවාර්යෙන්ම ඔයා මේ ටූල් එක කලින් යූස් කරලා තියෙනවා. නැත්නම් පළවෙනි වතාවටද මේ ටූල් එක ගැන දැනගත්තේ. ඔයාගේ අදහස් කමෙන්ට් විදියට පහතින් සටහන් කරන්නත් කියලා හැමෝටම මතක් කරනවා. ඒ වගේම තමයි subscribe කරන්නේ නැත්නම් මේ දැන්ම subscribe කරලා එකතු වෙන notification bell icon එක press කරොත් හැකියාව තියෙනවා අපි කරන tutorials ගැන ඉක්මනින්ම දැනුවත් වෙන්න. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් මේ බලාපොරොත්තු ඇතුව මම sign out වෙනවා. මම ස්ටීෆන් ඇන්ඩර්ස්. ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්.